සුබ දවසක් ඔයගොල්ලෝ ඔක්කොටම. ඔයගොල්ලෝ දෙක දින ડોක්ටර් සෑම් වීඩියෝ channel එකත් එක්ක අද අපි ඔයගොල්ලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ බබෙක්ගේ මලපහ යන වාර ගාන කොපමණද? එතකොට ඒකේ අඩු වැඩි වීමක් වෙන්නේ කොයි කාලවලදීද? සහ ඒකෙන් අඳුර ගන්න පුළුවන් ලෙඩ වර්ග මොනවද තියෙන්නේ? සහ කුමන අවස්ථාවේදීද අපි වෛද්‍යවරයෙක් කරා යොමු වෙන්න ඕන කියන වැදගත් දේ තමයි අපි කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඔයා අද ડોක්ටර් සෑම් වීඩියෝ channel එකට අලුතෙන් එකතු වෙච්ච කෙනෙක් නම් subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අපේ මේ බබාලට හොඳ වීඩියෝ ගොඩක් තියෙනවා. එතකොට ඒවා playlist එකේ මම පල්ලෙන් ඔයගොල්ලන්ට දාන්නම් link එක. ඒතර ඒවත් බලන්න. ඒවත් ඔයගොල්ලන්ට වැදගත් වෙන මාතෘකා කීපයක්ම ඔස්සේ අපි වීඩියෝ හදලා තියෙනවා. සහ ඊට අමතරව ඔයගොල්ලන්ට වැදගත් වෙන තව මාතෘකා තියෙනවා. ඒක පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඒතර අපි ඒ ඔස්සේ වීඩියෝ හදලා ඔයගොල්ලන්ව දැනුවත් කරන්න. හොඳයි. බබෙක් ඉපදිච්ච දවසේ ඉඳලා සාමාන්‍ය ලොකු වෙනකම්ම මලපහ යන එක වාර ගාන එහෙම අඩු වැඩි වීමක් වෙනස් වීමක් සිද්ධ වෙනවා. අපිට යම් අවබෝධයක් තියෙනවා අම්මලා තාත්තලා හැටියට කොච්චර වාර ගානක් බබෙක් යනවද එහෙම සහ කොයි වෙලාවෙද අපි ડોක්ටර් කෙනෙක් හම්බෙන්න ඕන කියලා. හොඳයි. දැන් මේ වගු තියා බලන්නකෝ. මේකේ ඔයගලන්ට පේනවා ඇති මුලින්ම බබෙක් ඉපදුනහම යන පාට සහ වාර ගාන දක්වලා තියෙනවා. සාමාන්‍යයෙන් අලුත ඉපදුණු බබෙක්ගේ මලපහ යන්නේ කළු පාටට. කළු පාට නිකන් තාර වගේ තමයි ගොඩක් වෙලාවට යන්නේ. ඉතින් ඒක සම්පූර්ණ සාමාන්‍ය දෙයක්. සාමාන්‍යයෙන් ඒක දවස් දෙකක් තුනක් වගේ තමයි තියෙන්නේ. තුන්වෙනි දවසේ විතර වෙනකොට සාමාන්‍යයෙන් යම්කිසි කොළ පාටක් එක්ක වගේ තමයි මිශ්‍ර වෙලා තමයි টয়ලට් යන්නේ. එතකොට බබාට මව්කිරි විතරක් දෙන බබෙක් නම් ඒගොල්ලන්ගේ ගොඩාක් වෙලාවට ගෝල්ඩන් එලෝ කියන්නේ නිකන් රත්තරන් පාට වගේ තමයි টয়ලට් යන්නේ. ඉතින් 6 4 5 6 මම ඔය දැන් දක්වලා තියෙන ඔකන chart එකේ ඒ විදිහට තමයි යන්නේ. ඉතින් කොහොම වුණත් මව්කිරි දෙන බබාලගේ සාමාන්‍යයෙන් ටිකක් අර බුර්ලට වතුර කියන්නේ මේ හයියට ගන්නට නෙමෙයි ටිකක් වතුර වගේ තමයි টয়ලට් යන්නේ. ඉතින් ඒක සම්පූර්ණයෙන්ම සාමාන්‍යයි. ඒකට බය වෙන්න දෙයක් නැහැ. සාමාන්‍යයෙන් බබාලා මුල්ම කාලේ මුලින්ම දවස් 2 3 ඉඳන් මේ අඩුවෙන් දැම්මට 5ක් 6ක් දවස් 4 සතියක් විතර යනකොට ඒ බබාලාගේ වාර ගන්න වැඩි වෙලා සාමාන්‍යයෙන් টয়ලට් කියන්නේ කිරි බීපු ගමන්ම ඒගොල්ලෝ මලපහ පිට කරන ගතියක් තියෙනවා. ඒකට අර ගෑස්ට්‍රොකෝලික් රිෆ්ලෙක්ස් කියලා ඒගොල්ලෝ කිරි බොනකොටම টয়ලට් යනවා. ඉතින් සමහර වෙලාවට අම්මලා හිතනවා මේ අපේ බබා කිරි බීපුවා දිරවන්නවත් වෙලාවක් නැහැ. ටක් ගාලා ඒ ටික හැමම යනවා කියලා. එහෙම වෙන්නේ නැහැ. ඒගොල්ලෝ ඒ බීපු කිරි ටික බබාගේ දිරවනවා. ඉතින් කලින් බීපුවා ටික හැමම යනවා. ඉතින් ඒක මේ ඒකේ බයුත් තත්ත්වයක් නැහැ. ඒක සාමාන්‍ය තත්ත්වයක්. ඉතින් ඊට පස්සේ ඊළඟ කාරණේ තමයි බබා ඔහොම ටික ටික ලොකු වෙලා වෙනකොට බබා සමහර වෙලාවට টয়ලට් දාන එක එන්න අඩු වෙනවා. ඒ කියන්නේ දවස් 3 4 සමහරවල් දවස් 5 දාන්න නැති වෙලාවලුත් තියෙනවා. එතකොට අපි බය වෙනවා දැන් මේ බබා টয়ලට් යන්නේ නැහැ. කලින් නම් හොඳ টয়ලට් ගියා. ඉතින් දැන් යන්නේ නැති ඇයි? ඒ ප්‍රශ්නේ නෝ. ඉතින් ඒකත් සම්පූර්ණයෙන්ම සාමාන්‍යයි. බබෙක් සාමාන්‍යයෙන් දවස් 3 4 5 දාන සමහර බබාලා දවස් දෙපාර දවස් සැරයක් එහෙම දානවා. නමුත් සමහර බබාලා දාන්නේ දවස් 3 4කට සැරයක් තමයි. නමුත් එතනදී බබා මහ ගොඩක් හටමන්නේ නැත්තම් බබාට හොඳට වාතය පිට වෙනවා නම් බබා සාමාන්‍ය විදිහට කාලා බිලා ඉන්නවා නම් මේ බයුත් තත්ත්වයක් නෑ. ඒක සාමාන්‍යයි. ඉතින් ඒකින්ද ඒකෙදි බය වෙන්න එපා. ඉතින් බබාට හොඳට මව් කිරි දෙන්න. ඒතර හොඳට මව් කිරි දෙනකොට මේ සාමාන්‍ය විදිහට වැසිකිලියයි. නමුත් බබා තටමනවා නම් බබා ගොඩක් අපහසු වෙනනම් ඉන්නේ විතරක් වෛද්‍යවරයෙක් හම්බෙන්න යන්න. එතකොට විශේෂයෙන්ම මේ වාතය පිට වෙන්නේ නැත්නම් වෛද්‍යවරයෙක් සරා යොමු වෙන්න ඕනේ. මොකද බබාලගේ බඩවැල් වල විවිධ සංකෘතතා ඇති වෙන්න පුළුවන්. එතකොට එතනදිත් ඒ වගේ ප්‍රශ්න තියෙනවා. ඒකින්ද ඒ වගේ වුණත් වෛද්‍යවරයෙක් කරා යොමු වෙලා පොඩ්ඩක් පෙන්නලා ඒ අවශ්‍ය උපදෙස් ගන්න ඕනේ. බබාගේ මලපහ පිට වෙන්න පරක් වෙනවා නම් ඒ කියන්නේ දවස් 2 3ක් යනවා නම් මම ඕගලන්ට කියලා දෙන්නම් බබාගේ බඩ මසාජ් කරන විදිහක්. ඒකෙන් ඕගලන්ට පුළුවන් වෙනවා බබාට මලපහ යාම සඳහා උත්තේජනය කරන්න. මේක I love you කියලා තමයි නිමොනික් එකක් හැටියට තියෙන්නේ. මේකෙන් I love you කියලා බඩ මෙන්න මේ විදිහට මසාජ් කරනවා. එතකොට බබාට වැසිකිලි යන්න ඒක උදව්වක් වෙනවා. ඒ වගේම මෙන්න මේ විදිහට බබාගේ කකුල් දෙක බයිසිකලයක් පදින වගේ හොල්ලන එකත් මලපහ පිට කිරීම සඳහා උත්තේජනයක් වෙනවා. හොඳයි. ඔයගොල්ලෝ තාමත් අපේ channel එක subscribe කරේ නැත්නම් දැන් subscribe කරන්න, comment එකක් දාන්න සහ like කරන්න අමතක කරන්න එපා. ඊළඟ තමයි බබාට දැන් අර මේ constipation එක කියන්නේ මල බද්ධය කියන්නේ කොයි වෙලාවද කියන එකත් සමානම්මලට ප්‍රශ්න තියෙනවා. එනි මල බද්ධය කියන්නේ ගොඩක් හයියට නිකන් කල්කට වගේ টয়ලට් යනවා නම් ඒක මල බද්ධය.
ඉතින් අපි ඒක තමයි නවත්ත ගන්න. දැන් සාමාන්‍ය විදියට මේ ගොඩක් හයියට නැතුව සාමාන්‍ය ප්‍රමාණයට දවස් 3-4 සැරයක් වුණත් টয়ලට් යනවා නම් ඒක මලබද්ධයක් නෙමෙයි. ඒක සාමාන්‍ය තත්ත්වයක බබාලයක් කොහොමත් ඒක සාමාන්‍යයි. ඉතින් අපි කන බොන දේවල් කිරි දෙන එක ඒක සාමාන්‍ය විදියට කරන නිසා එතකොට ඒක සාමාන්‍යයෙන් යනවා. බබෙක්ගේ টয়ලට් යන එක පොඩි බබාලා විතර නෙමෙයි. මොකද සාමාන්‍ය බබාලාගේ ඕන කෙනෙක්ගේ පාට. එතකොට ඒකේ ඝනත්වය කියන්නේ කන්සිස්ටන්සි කියන්නේ ඝනත්වය. එතකොට ඒකේ තියෙන ගඳ ඒ වගේ පවා වෙනස් වෙන්න විවිධ හේතු කාරණා තියෙනවා. එකක් එයාගේ මේ කන බොන දේවල් බලපානවා. ඒ කියන්නේ මව් කිරිද බොන්නේ, බෝතල් කිරිද බොන්නේ. එතකොට සහ සමහරවිට අම්මා මේ ගොඩක් ඔය මේ එළවලු ජාති සමහර ජාති ගෝ වගේ ඒවා කෑවහම බබාලගේ ඉතින් টয়ලට් යන එකේ පොඩි ගඳ ගතියක් ඒ වගේ එන්න පුළුවන්. ඒකින්ද ඒවා සහ වෙන අනෙකුත් රෝගාබාධත් බලපානවා. ඉතින් ඒවා අනුව තමයි එතකොට টয়ලට් යන එක යන ඒවා ඔක්කොම තීරණය වෙන්නේ. ඉතින් අපි දැන් එකින් එක අරගෙන බලමු මොන වගේ දේවල්ද අපිට මේවෙන් ඉගෙන ගන්න පුළුවන් කියලා. අලුත උපන් බබෙක් නම් ඒගොල්ලන්ට යන්නේ සාමාන්‍යයෙන් එක්ක තාර වගේ කළු පාට ඒ වගේ ඒවා යනවා. එහෙම නැත්නම් කොළ පාට වගේ තමයි යන්නේ. ඉතින් ඒක සම්පූර්ණයෙන්ම සාමාන්‍යයි. ඒක අලුත් බබෙක්ගේ සාමාන්‍ය තත්ත්වයක්. ඊළඟට මේ බබා මව් කිරි බොන බබෙක් නම් එයාගේ টয়ලට් යන එක අර ටික ටික දැන් කළු පාට ඉඳලා කොළ පාට වෙලා ඊට පස්සේ මේ ගෝල්ඩන් යෙලෝ පාට රත්තරන් පාට වගේ තමයි යන්නේ. චූටි කොළ පාට බවක් මිශ්‍ර වෙලා තියෙන්න පුළුවන්. ඒක සම්පූර්ණයෙන්ම සාමාන්‍ය තත්ත්වයක්. මුල් අර දවස් 3-4 වගේ මුල් දවස් 2-3 වගේ කොළ පාට ගියාට ඊට පස්සේ ටික ටික කොළ පාට අඩු වෙනවා. දිගින් දිගටම කොළ පාට යනවා නම් ඒකෙන් කියන්නේ ඕගොල්ලෝන් අර මව් කිරි දෙනකොට පසු කිරි ටික බබාට හරියට හම්බෙලා නැහැ කියන එක තමයි. ඉතින් මුල් කිරි සහ පසු කිරි ගැන ඔබට අවබෝධයක් නැත්නම් මගේ වීඩියෝ එකක් හදලා තියෙනවා ඒ ගැන. ඒක බලන්න. බලලා ඒ ගැන හොඳ අවබෝධයක් ගන්න. පසු කිරි අනිවාර්යයෙන්ම බබාට හම්බෙන්න ඕනේ. ඒකින්ද කිරි දෙන වෙලාව ටිකක් වැඩි කරලා පසු කිරි බබාට හොඳට හම්බෙන විදිහට කිරි දෙන්න. එතකොට ඔය කොළ පාටක තියෙන තියලා ගිහලා අර මේ ගෝල්ඩන් yellow කියන්නේ රත්තරන් පාටට টয়ලට් යන්න පටන් ගන්නවා. ඊළඟට දැන් බබා ආහාරයම පටන් ගත්තන් පස්සේ බබාගේ අර ටිකක් අර බුරුලට වගේ ගිය টয়ලට් යන එක ටිකක් හයි වෙලා සාමාන්‍යයෙන් අර මේ වතුර ගතිය නැතු ටිකක් ඝන ගතියට බවට පත් වෙනවා. ආහාර පටන් අරන් ටික දවසක් යනකොට ඒක අපේ සාමාන්‍ය වැසිකිලි යන ගානට බබාගේ හැදෙනවා. ඒකින්ද අර මව් කිරි දෙන කාලේ පොඩ්ඩක් අර වතුර ගතියට ගියා කියලා ඒකට බය වෙන්න එපා. එතකොට බෝතල් කිරි දෙන බබාලාගේ එහෙමනම් ගොඩක් වෙලාවට ගොඩක් ඩාර්ක් yellow පාටක් වගේ තමයි ගොඩක් අර තද කහ පාට වගේ සහ සමහර දුඹු පාට වගේ මේවා টয়ලට් යාමක් තමයි බබාලාගේ තියෙන්නේ. ඒකත් සාමාන්‍ය මව් කිරි දෙන බබාලාගේ টয়ලට් ඒ කියන්නේ මල පහවල ගඳට වඩා ටිකක් ගඳ වැඩි බෝතල් කිරි දෙන බබාලාගේ මල. ඉතින් ඒකින්ද මේ ඒකත් සාමාන්‍ය තත්ත්වයක්. එතකොට මම දැන් ගොඩක් ඔයගලන්ට කියලා දුන්නා සාමාන්‍ය තත්ත්වවල ගැන. එතකොට අපි දැන් අසාමාන්‍ය තත්ත්වයන් මොනවද කියලාත් බලමු. එතකොට මම ඒකෙදී ඔයගලන්ට එකක් කියලා දුන්නා මේ මල බද්ධය කියන එක. ඒ කියන්නේ ගොඩාක් අර ගල්කට වගේ හයියට යනවනේ ඒක මල බද්ධය. ඒතකොට ඒකෙදී බබාගේ දියර ප්‍රමාණය වැඩි කරන්න ඕනේ. එතකොට කන ආහාරවල විශේෂයෙන් ලොකු බබෙක් නම් ඒගොල්ලන්ට අපිට ගස් ලැබුවේ වගේ දියරමය ಜಾති වැඩියෙන් තියෙන හොඳ টয়ලට් යන පහසුවෙන් කොළ ಜಾති එහෙම වැඩිපුර දීලා ඒගොල්ලන්ගේ টয়ලට් යන එක සාමාන්‍ය විදිහට හදාගන්න උත්සාහ කරලා බලන්න ඕනේ. බැරි වුණොත් වෛද්‍යවරයෙක් හම්බෙලා ඒකට උපදෙස් අරගෙන ඒකට අදාළ ක්‍රියාමාර්ග ගන්න ඕනේ. මොකද සමහරලාට ලේවත් එහෙම බලලා ඒවයි සමහර වෙනස්කම් තියෙන පුළුවන්. ඒ වගේ දේවල් අපිට අනිවාර්ය කරගන්න වෙනවා. ඒකින්ද එහෙම තිබුණොත් ඔයගොල්ලෝ පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. නමුත් මුලින් ඔයගලන්ට කරලා බලන්න පුළුවන් අර මේ ආහාර රටාව වෙනස් කරලා ගොඩක් ඒගොල්ලන්ට টয়ලට් යන පහසු වෙන ආහාර දීලා මුලින් බලන්න පුළුවන්. ඊළඟ එක තමයි මේ බඩේ ලියාම කියන එක. දැන් බබෙක්ගේ අර පොඩි බබාලා ගැන විශේෂයෙන්ම බඩේ ලියාම කියන එක සමහරට අඳුර ගන්න අමාරු වෙන පුළුවන් බබා අම්මලාට. මොකද ටිකක් කොහොමත් මේ මව් කිරි දෙනකොට ටිකක් වතුරට වගේ යන්නේ. නමුත් දැන් බඩේ ලියනවා කියන එකේ වාර ගන්න ගොඩාක් වැඩි වෙනවා. සහ අර සමහරවල් පැම්පස් එකම දානවා පැම්පස් පිරෙනවා වගේ යනවා. වතුර ගොඩාක් වැඩි. ඊට පස්සේ බබාත් දඟලනවා ගොඩක් අපහසුයෙන් ඉන්නේ. සමහරවල් උණක් තියෙන්න පුළුවන්. ඉතින් එහෙම වුණාම පස්සේ අපිට දැනගන්න ඕනේ මෙයාගේ දැන් සාමාන්‍ය යන තත්ත්වෙ නෙමෙයි මේ ඊට වඩා වැඩි වෙලා තියෙන්නේ. එතකොට අපි ඒකට නිවැරදි වෛද්‍ය උපදෙස් පතලා ඒකට අවශ්‍ය බෙහෙත් ගන්න ඕනේ. එතකොට එකත් එක හරියයි. ඒකින්ද අර සාමාන්‍ය තත්ත්වයෙන් වෙනස් වෙලා බඩේලිය තත්ත්වයක් આવත් ඔයගොල්ලෝ ඒක අඳුරගෙන ඒක නිවැරදි ක්‍රියාමාර්ග ගන්න ඕනේ. ඊළඟ එක තමයි ඔයගොල්ලෝ බබා টয়ලට් යනකොට මේ මල පහත් එක්ක ලියනවාද කියලා බලන්න ඕනේ. ඒක රෝගී තත්ත්වයක්. අය ගොඩක් වෙලාට හයියට මල පහව ගියාමත් ලියන්න පුළුවන්. ඊට අමතරව විවිධ සංකුලතා ඇති වෙනවා බබාලගේ ඒ වගේ බඩවැල් එකක් ඇතුළට එකක් ගිහිල්ලා යන අවස්ථා එහෙම තියෙනවා. ඒ වෙදිත් මේ මල පහත් එක්ක ලියන වෙලාවල් තියෙනවා. ඊට අමතරව බඩේලිය යනකොටත්
ලියන්න පුළුවන්. ඒකට ඒ වගේ වෙලාවට වෛද්‍ය උපදෙස් පතලා ඒකට නිවැරදි මේ ක්‍රියාමාර්ග ගන්න ඕනේ. එහෙම නැති වුණොත් ඒක වැඩි වෙන්න පුළුවන්. ඊළඟ කාරණේ තමයි ඔයගොල්ලෝ දැන් කැම බීමත් එක්කත් ඒගොල්ලන්ගේ මේ මලපහවල පාට වෙනස් වෙනවා. ඒකට සමහර රතු පාටට මලපහ පිට වෙන්න පුළුවන්. ඒගොල්ලෝ නෙක්ටෝ බීලා හිටියොත් හරි තව රතු පාට දේවල් කාලා බීලා තිබුණොත් එහෙම ඒකින්ද ඒක ගැන සැලකිලිමත් වෙන්න. කළු පහටට මලපහ පිට වෙන්න පුළුවන් මුල් කාලෙදී. නමුත් ඒක හරියනවා. ඊට පස්සෙත් මලපහ පිට වෙනවා නම් ගොඩක් වෙලාවට ඒකෙදී අර මේ යකඩ එහෙම බබාට බොන්න දෙනවා නම් ඒකෙදිත් කළු පාට මලපහ පිටවීමක් සිද්ධ වෙනවා. ඒකින්ද යකඩ දෙනවා නම් කළු පාටට යනවා. එහෙම නැත්නම් සාමාන්‍යයෙන් කළු පාටට යන්නේ නැහැ. එහෙම යනවා නම් යන්න හේතු වෙන්න පුළුවන් සමහරකට අම්මගේ පියවුරුවේ මොකක් හරි තුවාලයක් වෙලා එතනින් ඒ කියන්නේ බබා කිරිබොනකොට අර පැක් නිපල් කියලා එනවා. තන පුඩු තුවාල වෙන්න පුළුවන්. එහෙම වුණොත් එතනින් පොඩක් ලේ ඇවිල්ලා ඒවා බබාගේ ආහාර මාර්ගයට ගිහලා ඒ පිට වෙනකොටත් කළු පාට තමයි යන්නේ. ඊට අමතරව බබාගේ ආහාර මාර්ගයේ මොන හරි ලේ යාමක් හරි මොකක් හරි ප්‍රශ්න තිබුණත් කළු පාට යනවා. ඒකින්ද අර යකඩ එහෙම දෙන්නේ නැතුව කළු පාටට යනවා නම් පොඩක් වෛද්‍යවරයෙක් හම්බෙලා එහෙම වුණොත් පින්න ගන්න ඕනේ. ඒ වගේම බබාගේ මලපහ ලා පාට වෙනවා නම් ඒකත් රෝගී තත්ත්වයක් වෙන්න පුළුවන්. මොකද අක්මාවෙන් හදන යම් සංඝටකයක් මල එක්ක එකතු වුණාම තමයි ওই කහ පාට හැදෙන්නේ. ඉතින් එහෙම ඒ එකතු වෙන මාර්ගයේ මොන හරි ප්‍රශ්නයක් තිබුණොත් මේ මල සාමාන්‍ය ලා පාට වගේ තමයි යන්නේ. එතකොට කහ පාට නෙවෙයි ඊට වඩා ගොඩක් ලා පාටට යන්නේ. එහෙම වුණොත් ඒක වෛද්‍යවරයට පෙන්වන්න වෙනවා. දැන් පාට ගොඩක් මඩු වෙලා ගිහලා නිකන් අර සුදු පාට සමාන පාටකටත් යන්න පුළුවන්. එතකොට නම් ඉතින් අර මේ අක්මාවෙන් හදන ඒ සංඝටකයේ ආහාර මාර්ගයට එකතු වෙන්නේ නැතුව කොහේ හරි මේ බ්ලොක් එකක් තියෙන ඉඩ තියෙනවා. ඉතින් එහෙම වුණොත් එහෙම වෛද්‍යවරයෙක් බලලා නිවැරදි ප්‍රතිකාරයක් දෙන්න ඕනේ. ඒකින්ද මලපහ පිට වෙනකොට ඒ පාට ගැන ඔයගොල්ලෝ සැලකිලිමත් වෙන්න. හොඳයි මං හිතන්නේ බබාගේ මලපහ පිටවීම සම්බන්ධයෙන් අපි ගොඩාක් දේවල් කතා කරා. ගොඩාක් වැදගත් දේවල් කිව්වා. දැන් මේකෙදි ඔයගොල්ලෝ අර ගාන ගැන සැලකිලිමත් වෙන්න. වැඩියෙන් යනවා නම් බඩේලීම යාමක් වෙන්න පුළුවන්. එතකොට ඒකට නිවැරදි ක්‍රියාමාර්ග ගන්න. ඒ වගේම මලපහත් එක්ක ලේ පිට වෙනවද කියලා සැලකිලිමත් වෙන්න. එතකොට කන්සිස්ටන්සි කියන්නේ ඝන ගොඩක් හයියටද යන්නේ. ඒ ගැන ඔයගොල්ලෝ සැලකිලිමත් වෙන්න. එහෙම වුණොත් ඒක ගොඩක් ආහාරට වෙනස් කරලා හදා ගන්න ඕනේ. ඊට අමතරව අවශ්‍ය වුණොත් වෛද්‍ය ප්‍රතිකාර ගන්න වෙනවා. ඊට අමතරව පාට ගැනත් මම දැන් ඔයාලට කියලා දුන්නා. ඒකින්ද ඒවෙන් මොන හරි වෙනස්කමක් හරි මොන හරි ප්‍රශ්නයක් තිබුණොත් වෛද්‍යවරයෙක් හම්බෙලා ඒ ගැන සම්පූර්ණ දැනුවත් වෙන්න සහ යම් රෝගී තත්ත්වයක් තියෙනවා නම් බෙහෙත් ගන්න. එතකොට ඔයගොල්ලන්ගේ බබාව නිරෝගීව තියාගන්න පුළුවන් වෙනවා. හොඳයි. තව ඔයගොල්ලන්ට මේ වගේ දේවල් සමහර දැනගන්න තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක හොඳයි නම් කමෙන්ට් එකක් දාන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. එහෙනම් නැවතත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් නැවත හම්බෙමු. හැමෝටම සුබ දවසක්.